මිනි පළඟ හා නාග සංග්‍රාමය. මහෝදර රජුට පරපුර නොසිඳ එන අගනාවතක් විය මුළු ලොව පසිඳු වුණ. එයදූ කුමරියන්ගේ සුබ සරණ දින බෑනනු රජුට දායාදය විලස දින. සක්දෙව් රජුගේ පඬු පුලසුන පරදවන මාහැඟි මරාමිනියෙන් කළ සියලු තැන. සත්රුවනින් විසිතුරු නව පැහැය දෙන එයමිනි පළඟ වෙයි පරපුර නොසිඳ එන. පරපුර නොසිඳ එන වටිනාවත කළෙද පෙරනා රජුන් දිවිහිමියෙන් රකින ලද. මේ මිනි පළඟ හුදු ඉඳුනිල් මිනෙහි බඳ කොතරම් අනගි පුටුවක් දැයි සිතෙනවද. සිය රජ පරපුරෙන් එන මිනි පළඟ මෙම දූකුමරියට දුන්මුත් ඒ ගැනම පෙම. රඳවයි මහෝදර රජු මොහොතකම හැම චූලෝදර රකී එය පන පරිදි තම. ඒ මිනි පළඟ මෙන් සිය පෙම්බර බිරිය රකිමින් නොඅඩුවම ලැබගෙන සිතු පිරිය. හොබවා වඩුන්නා ගලනම් පුරවරය චූලෝදර තෙමේ වින්දා රජසිරිය. සිය රටටද වැසියන්ටද එක ඇසව තද තෙද යස ඉසුරු පෙරපින අනුහසව. කල්ගත කරන සමයෙහි මෙලෙසින් තොසව පරලොව ගියා ඔහුගේ රූබර බිසව. මගේ බිසොවගේ වියෝවින් නැග එනගින්නේ වේගය අහෝ කොහොමද මා ඉවසන්නේ. කියමින් නැතිව හුරු රජසිරිවල දන්නේ තද වේදනාවෙනි චූලෝදර උන්නේ. දූමල පසු ඇය හට දුන් දෑවැද්ද වන මිනි පළඟ ආපසු දෙනවද නැද්ද. විමසා මහෝදර නාරජු කළ සද්ද බෑනනුවන් අසන විට කොහොමට ඇද්ද. සිත් වේදනාවෙන් පසුවන විට බෑනා මයිලනුවන්ගේ පනිඋඩයට රිසිනුනා. පමණක් නොවෙයි එය නොදෙමි නයිසේනා රැස්කරවිය සටනට අරමුණුමානා. මහෝදරගේ පියනා රජමිය යන්නේ මේ මිනි පළඟ හා දනදුව හට දුන්නේ.
චූලෝදරට ඇති උරුමය සිහිවන්නේ මෙහිදිය ඒ නිසයි ඔහු සටනට පැන්නේ මේ මිනි පළඟ හිමි වී සිටි පියාගෙනි මහෝදරගේ නැඟනිය වන වරානනි චූලෝදරගේ මව වෙයියම නිසාවෙනි මතු පරපුරෙහි උරුමය ඔහු කියාගනී මාමා විසින් මට දෑවැද්දට දුන්නේ මගේ මවටත් අයිති මිනි පළඟක් වන්නේ කොහොමද එබඳු දේවල් ආපසු දෙන්නේ කියමින් සටන පිණිසය ඔහු සැරසෙන්නේ බෑනනුවන්ගේ අයිතිය පිළිබඳ බසිනි නොදෙමී කියා තව ඔහු කළ අපහසිනි කිපෙමින් මහෝදර නාරජ යුදරිසිනි සැරසුනි මිනි පළඟ ගන්නා අදහසිනි පසතුරු ගොස නගා ගයමින් මිනි වීණා පෙරමුණ මෙහෙයවා බිහිසුණු නයිසේනා බැන බැන වහසි බස් රුදු අවිගෙන මානා එළඹුනි මහෝදර රජ නැසුමට බෑනා කඩුදුනුහි අඩ යටි තෝමර ගන්නා සහ පිරිවරින් සිය තද තෙද බල පෙන්නා මාමා මරණ මරවන අදහස දන්නා චූලෝදරද යුද පොර පිටියට පැන්නා අදමිටු මහෝදර නම් නාරජුගේ කනින් ගනුගෙන මරව පරසක්වල ගසව සැනින් කියමින් ගුගුර ගුගුරා රළු පරලු බනින් සුළුදර පිරිස් සැරසෙති වෙස් රැගෙන වෙනින් මේ මුළු නාගදීපය ගිනි ගන්නවමි උන් හැම දෙනා හිස් ලූ අත පන්නවමි මිනි පළඟෙහි උරුමය අද පෙන්නවමි චූලෝදරගේ තද තෙද බල දන්නවමි මහෝදරගේ කෙලතොලු නාග කොළු රැළ අද වැඳ වැටි වැළපෙති අපගේ පාමුල චූලෝදර තරුණ නාරජුගේ තෙද බල දැක උන් දස දිසාවෙහි දුවන සැටි බල පාගා ඇන මරා උන් සුණු විසුණු කොට අපගේ රජුන් හිඳවමු මිනි පළඟ පිට
කියමින් මෙසේ චූලෝදර පසෙහි සිට එළඹෙති නාගසේනා පොර පිටියකට එන හඬ නඟන ගිනි සැර නැග එන සද්දෙන් එළඹෙති මහෝදර පිරිසද එක ඉද්දෙන් චූලෝදර කැපී පෙති පෙති වී යද්දෙන් උන් අභිභවා අපි ජය ගන්නෙමු යුද්ධෙන් කොළ අදමිටු බාල කොළුවනි පුහු සද්ද නොකරව තොපට කවදා පුරුදුද යුද්ධ අපවැනි නයින් උපතක් ඇති සුවිසුද්ද දියබරි ගැරඬි කුණු රැලකට පැරදෙද්ද එක පාරවලලු පහරක් දුනොත් තොපි තොපගේ රජු සමග දහසක් නැසෙත් කැපී ආවත් ඉදිරියට පැනගෙන තොපිත් කිපී නොබස්සිමු පසු එකාවනතුරු මලත් අපි කලකී නිගරුවට කෙස් වැටියෙන් අල්ලා ගනු ඇන මරව අර චූලෝදර කොල්ලා කියමින් දරුණු බිහිසුණු යුද අවිදල්ලා එළඹෙති මහෝදර පිරිසද රට හොල්ලා අවි ගැටුමෙන් වහසි බිනුමෙන් දෙපස නයින් එකනින් නාදවිය යුග අත් පවන සෙයින් මොහොතින් නාගදීපය ගිනි ගැනෙන හෙයින් කම්පාවී සිටින අසරණ පිරිස බයින් බිහිසුණු දරුණු නයි හමුදා පෙරට ඇදී එන හඬසින් එන පහරට පහර දිදී හිස්ගෙඩි දෙපලු කොට උන් වෙරෙහි බැඳී එහි මල කඳන් පාගාගෙන පොරට වදී